හොඳ දේ කළොත් හොඳ දේ එනවා. නරක දේ කළොත් නරක දේ එනවා. කියවා කියවා යන්න නෙවෙයි තියෙන්නේ. Taman දිහා බලන්න මං කරන්නේ හොඳද නරකද කියලා. මම කරන දේවල් හොඳද නරකද? තමන් කරන දේ තමන්ට එනවාමයි. තවත් කෙනෙකුට තමන් කැපිල්ලක් දැම්මොත් එහෙම තමන්ට සමාජ ඉහළට යනකොට සසරේම කැපිලි ඒවි. තමන් කෙනෙකුට වංචා කළොත් තමන්ට වංචා කරන අය බිහි වේවි. තමන් අනිත් අයට ඉරිසියා කළොත් මොකක්වත් නැති වෙලා නිന്ദා අපහාස විඳින විදිහට උපදී. ගරු කළ යුතු සෑය බෝධිය සංඝයාට ගරු නොකළොත් නීච කුලයක උපදී. කරන්න දෙයක් නෑ. ප්‍රාණඝාතය කළොත් උපනූපන් ජීවිතය අඩු වයසින් මැරෙයි. ගබ්සා කළොත් උපනූපන් ජීවිතේ තමන් අම්මා කෙනෙක්ගේ බඩේම මැරිලා යයි. දිවකින් නම් බොරු කියන්නේ, වංචාව කරන්නේ, ඒ දිව නැතුව උපදී. තමන් ලෝකෙට මුදා හරින දේ තමන්ටම ආපහු ලැබෙනවා. විශ්වාස කරන්ඩ මැරිලා උපදිනවා. මැරිලා උපදින්න නැත්තම් මං මහණ වෙන්නේ නෑ. ඇයි කල්යාණ දේ පුරුදු කරන්නේ? ඇයි ගුරුවරු ඇසුරු කරන්නේ? ඇයි?